Hello guys, welcome back to another video. Ada යනවා මේ අලුතෙන් ගත්ත බාණ්ඩේ අන්බොක්ස් කරන්න. අලුතෙන් ගත්ත හහපුරා කියලා ගත්ත ඩ්‍රෝන් එක මේ අන්බොක්ස් කරන්න කියලා යන්නේ. මේ තව යාළුවෙක් කෙනා කියලා කිව්වා මේ රිටර්න් එක ඉස්සරහා තමයි ඉන්නවා කියලා බලමු. පියම් පොර හොයාගෙන මේ හොයාගත්තට පස්සේ මේ අපි මේ ඩ්‍රෝන් එක අන්බොක්ස් කරමු. බඩු කෑල්ල ගෙනල්ලා තියෙන්නේ මේ යාළුවත් ආවා. මේ ඉන්න ඩෑල්ලක මේ කියනවා බාණ්ඩේ මේ වැඩේ පටන් ගමු අපි. රයිට් එතන හින් තියාගෙන කියනවා බාණ්ඩේ මේ වැඩේ පටන් ගමු. ඉතිවරයක් තියෙනවා. ඩ්‍රෝන් එක පළවෙනි වතාවට අන්බොක්ස් කරන්නේ මේ කලින් කරලා නැහැ. මේක ඇතුලේ මොනවද තියෙනවද කියලා දන්නේ නැහැ ඉතින්. බාණ්ඩේ right තාමයි කැලිය වගේ තියෙනවා මොනවද දැන් ඒක හිස්පිටිය තවත් තියෙනවා මේ right box එකේ මොකද නැහැ කඩන්න මේකෙත් මොනවද වගේ තියෙනවා ඒක මම හිතන්නේ බැටරිය වෙන්න ඇති තවත් මොනවද වගේ තියෙනවා right දැන් මේ ටික තමයි තියෙන්නේ. බලමු එකින් එක right බාණ්ඩේ right ඒක තියනවා පැත්තකින් සමහරවල් කැලේ වගේ තියෙනවා මම ගොඩාක් තියෙනවා දාපි මොනවා තියෙනවා කියලා දන්නේ නැහැ. මම හිතන්නේ මේ බැටරි කේස් එක දෙන්න ඕනේ. ඉන්දදී charger එක ඉන්දදී මේ කැටලොග් එකක් දෙන්න තියෙනවා. මේක ඇවිල්ලා රිමෝට් එක. හරි රිමෝට් එක. මේක මේ charging cables ඉන්දදී එකයි දෙකයි ගොඩක් තියෙනවා. එනයි තරයි මොනවද නම් දන්න කෑලි ගොඩාක් තියෙනවා. ඔතන ඒකේ මොකක්ද මේකෙත් මොනවද නම් දන්න කෑලි වගේ තියෙනවා. මේ බලමු එකින් එක මේ දන්නේ මොනවද කියලා මේ පළවෙනි වතාවනේ අන්බොක්ස් කරන්නේ. ඕක තමයි තියෙන්නේ. බොක්ස් එකේ මොකුත් නැහැ හිස්. රයිට් ඒකත් සෑවන් පැත්තකින් මේකේ මොනවද තියෙන්නේ. alright මේකේ තියෙන මේ කැටලොග් තියෙන්නේ මේ alright මේක මේ හැන්ඩල් කරන විදිහ නම් මම මේ සෙට් කරන විදිහ ඔක්කොම මේ තියෙන්නේ මේකේ right ඒ ටිකක් පැත්තකින් තියාගමු. ඊට පස්සේ මේකේ මේකේ charger එක ඇඩප්ටර් එක තියෙනවා තියෙන පැත්තකින් කොට මේකේ මොකද්ද තියෙන්නේ ඒකේ බැටරි මේක මම ගත්තේ කොම්බෝ පැක් එක මේ ඒකින්ද බැටරි 3ක් තියෙනවා මේකට ඒක glossy right ඒක මොකක්ද නෑ මේක ඇවිල්ලා මේ charger එක බැටරි 3ම එකපාරට දාලා charge කරන්න පුළුවන් right ඔය ටික තමයි තියෙන්නේ එකින් එක බලමු අපි right දැන් මේ ඔක්කොම सेट करा मैं පොඩ්ඩක් එකපාර try කරලා බලන්න කියලා හදන්නේ. මේ
මේ කසුන් ඇප් එක දාගෙන මේ පොඩ්ඩක් බලන්න try කරන්න මේක මේ ඔක්කොම මේ බැටරි එහෙම දාලා තව පෙන්වන්න බැරුණ දෙයක් තියෙනවා මේ මේකේ කේස් දෙකක් වෙනවා මේ සේෆ්ටි කේස් දෙක. ඒ දෙක කලින් පෙන්වන්න බැරුණා. ඒතර මේකේ මේ තටු කෑලි ටිකක් එනවා වෙනම එක්ස්ට්‍රා. එතකොට මේ කේබල් එක මේ පවර් කේබල් එක. එතකොට මේක ඇවිල්ලා මේ කැම් එකේ කේස් එක. ඒතර එක බැටරියක් දාලා තියෙන්නේ තව බැටරි දෙකක් එනවා එක්ස්ට්‍රා. මේකේ මේ කේබල් එක තියෙන ඕනම එකට මේ කනෙක්ට් කරන්න පුළුවන් මේ type C කේබල් එකක් තියෙනවා iPhone එකට තියෙනවා ඕන එකට කනෙක්ට් කරන්න පුළුවන් මේ කේබල්ස් ටික යනවා මේකට ඔය ටික තමයි බේසිකලි වෙන්නන්න තියෙන්නේ මේක මේ charger එක බැටරි තුනම එකපාර charge කරන්න පුළුවන් ඒක මම හිතන්නේ වාසි ඔය ටික තමයි පෙන්නන්න තියෙන්නේ මේකට මේ SD කාඩ් එකක් දාන්න ඕනේ. SD කාඩ් එකක් දාලා පළවෙනි ගුවන් ගමන අපි යන් වෙන දවසක අද නෙවෙයි මේකේ SD කාඩ් එකක් නැහැ. අද ඉස්සලාම මේ කොහමද කියලා බලන්න තමයි මේ අන්බොක්ස් කරන්න තමයි අපි මගේ අයිඩියා එක තිබ්බේ. බට් කසුන් දැන් මේ try එකක් දෙනවා මේක කොහොම හරි මේ බලන්න මේ DJI Fly app එක දාගෙන තියෙන්නේ. දාලා මේ මොකද කසුන් වෙන්නේ වැඩේ. තාම මේ ලෙටර්ස් එකක් දීගෙන යනවා. මේ බලමු මොකක්ද try එකක් දාන්න මේ. බලමු අපි. SD කාඩ් එකක් දාලා මේ අපේ අයිලන්ඩ් එකත් මම පොඩ්ඩක් පෙන්නන්නම්. මේ බීච් එකයි ඉන්නේ. අහත්ම වෙන්නේ. බලමු. ඔය වෙන්නේ කියලා. වැඩි උඩ යන්න එපා. බඩිය. ඔහොම තමයි වැඩේ යන්නේ. තාම මේ හුරු නැහැ මේව කාට. තාම පරීක්ෂණ මට්ටමේ තියෙන්නේ. මේ ඔයාලට පේනවද දන්නේ මේ බඩු හිනීටි යනවා ඉතින්. වැඩි කියන්නේ මේක රෙකෝඩ් වෙන්නේ නැහැ මේ SD එකක් නැති හින්දා. SD කාඩ් එකක් නැති හින්දා. පස්සේ SD කාඩ් එක දාගෙන පළවෙනි ෂූට් එකට අපි වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු මේ පළවෙනි ගුවන් ගමන ගියා. මේ අපි පළවෙනි වීඩියෝ එක කරමු. හාහාපුරා කියලා ගත්ත ඩ්‍රෝන් එකේ. මේ එහෙනම් ජය වේවා. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. බෙල් එක නැත් ක්ලික් කරලා තියන්න. අලුත් වීඩියෝවක් දාපු ගමන් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ජය වේවා.